අයිබෝවන් ඔන්න මම ඔයාට අරගෙන ආ උඳුවල්ලු රෙසිපි එකක්. ඉතින් මේක ගොඩාක් රසයි. ඉතින් වාගේ අවුරුදු මේසයේ සැරසන්න ගොඩාක් රස කරගන්න මේක ඔයාට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතපු නිසා තමයි මම ඔන්න ඔයාට උඳුවල්ලු රෙසිපි එක අරගෙන ආවේ. මේක හරිම සුවඳයි. ඒ වගේම ගොඩාක් රසයි. ඉතින් මගේ පැණිවල්ලු රෙසිපි දෙකක්ම මම කලින් දාලා තිනවා. මම ඒවැයි link එක description box එකේ දාන්නම්. ඉතින් පැණිවල්ලු වලටත් වැඩිය මේක ගොඩාක්ම රසයි. හරි සුවඳයි. ඉතින් මං හිතනවා මේකට ආස වෙයි කියලා අපි බලමු මේක කොහමද හදාගන්නේ මොන වගේ දේවල්ද අපිට ඕන වෙන්නේ කියලා අපි මේක හදාගන්නේ උඳු ඇට වලින් ඉතින් මං උඳු ඇට ග්‍රෑම් 200ක් මෙතන අරගෙන තිනවා මේක පැය 3ක් පෙඟෙන්න තියලා තමයි අරගෙන තියෙන්නේ හොඳට සෝදලා වතුර පුරවලා පැය 3ක් පෙඟෙන්න තියලා වතුර ටික බේරලා අරගන්න තෙතගතිය ගොඩාක් තියාගන්න එපා හොඳට වතුර ටික බේරලා අරගෙන මේ විදිහට ග්‍රයින්ඩ් ජායකට දාගන්න ගොඩාක් එක සැරේ දාන්න එපා ටිකක් දාගන්න ඊළඟට මේ තියෙන මිටි කිරි මෙතනින් මම මුලින්ම මේසෙදි 3ක් වගේ දාගන්නවා ග්‍රයින්ඩ් කරගන්න අවශ්‍ය ප්‍රමාණයට ගොඩාක් දාන්න එපා ඔන්න දැන් ටිකක් ග්‍රයින්ඩ් වෙලා තියෙනවා ආට පේනවා මේක ග්‍රයින්ඩ් වෙන්න කිරි මදි කියලා මේ වෙලාවේදී කිරි ටිකක් ආයෙත් එකතු කරගන්න ගොඩාක් එකතු කරන්න යන්න එපා ටිකක් එකතු කරන්න මොකද කිරි වැඩි වෙන්න පුළුවන් වැඩි වුණොත් ග්‍රයින්ඩ් කරගන්න අමාරුයි ඒ නිසා කිරි ටිකෙන් ටික දාලා හොඳට ක්‍රීම් එකක් වෙනකන් ග්‍රයින්ඩ් කරගන්න ඔන්න මම ඔක්කොම ටික හොඳට ග්‍රයින්ඩ් කරගත්ත ක්‍රීම් එකක් වෙනකම්ම මේ ටික ග්‍රයින්ඩ් කරගන්න මට පොල් කිරි මිලිලීටර් 240ක් ගියා හොඳ මිටි කිරි වලින් ගන්න ඉතින් ආ උඳුයට ගද්දි හොඳට වතුර බේරලා අරගන්න නැත්නම් ඔයාගේ වතුර ගතිය වැඩි වෙන්න පුළුවන් උඳුයට ටික ග්‍රයින්ඩ් කරගත්තට පස්සේ අපිට ඕනෙනවා තෙතහල් පිටි ග්‍රෑම් 450ක් ආට මේක gedara කොටා ගන්න පුළුවන් සුදු කැකුළු හාල් ටිකක් පෙඟෙන්න දාන්න පැයක් විතර ඊට පස්සේ හොඳට වතුර බේරලා අරගෙන ග්‍රයින්ඩ් කරලා දෙපාරක් විතර හැලලා අරගන්න දැන් අපි මේක එක සැරේ දාන්න ටික ටික දාගන්නේ අපි මේ වෙලාවේදී කිරි එකතු කරන්නේ නැහැ මෙතන උඳු මිශ්‍රණයේ තියෙන කිරි වලින්ම තමයි මේ ටික මිශ්‍ර වෙන්නේ පිටි ඔක්කොම එක සැරේ දාන්න එපා ටිකෙන් ටික දාලා මිශ්‍ර කරගන්න ඔයාට පෙනෙති හොඳට මිශ්‍ර වෙනවා කිරි දාන්න අවශ්‍ය නැහැ කියලා ඉතින් ආ මේ උඳු ටික කොටා ගනිද්දි කෑලි හිටින් නැති වෙන්න හොඳට ක්‍රීම් වෙන්න කොටා ගන්න මට කිරි මිලිලීටර් 240ක් තමයි ගියේ ඔයා එක සැරේ දාන්න එපා ටික ටික දාලා කොටා ගන්න ඔයාගේ උඳු වල වතුර ගතිය තිබුණොත් ඔයාගේ මිශ්‍රණයේ දියාරු වැඩි වෙන්න පුළුවන් ඒ නිසා කිරි ටිකෙන් ටික දාලා මිශ්‍රණය කොටාගෙන මේ පදමට හදා ගන්න ඔන්න මේ අන්තිම පිටි ටික තියෙන්නේ මම ඒ ටික ඔක්කොම එක සැරේ දා ගන්නවා දාලා කලවම් කර ගන්නවා අන්තිම පිටි ටික දැම්මට පස්සේ ඔයාට තේරෙයි මේකේ කිරි ගතිය මදි කියලා අපි ආයෙත් කිරි චුට්ටක් එකතු කරන්න ඕනේ ගොඩක් නෙවෙයි පොඩ්ඩක් අපි කලවම් කරාට පස්සේ බලමු ඔන්න ඔයාට පේනදි මිශ්‍රණය ගොඩක් ඝනයි කියලා කිරි ගතිය මදි කියලා අපි දැන් කිරි එකතු කරගන්න ඕනේ ඔයා එකතු කරගද්දි හොඳ මිටි කිරි එකතු කරගන්න මේ කිරි ටික ඔක්කොම මන් දාන්නේ මෙතනින් මිලිලීටර් 40යි මන් දාන්නේ දෙපාරකට තමයි දාන්නේ පොඩ පොඩ ගොඩක් එක සැරේ දාන්න යන්න එපා කිසිම වෙලාවක මේක ගොඩක් දියාරුණොත් අපේ මිශ්‍රණය වපදම වර්ධිනවා ඒ නිසා මුලින් මිලිලීටර් 20ක් දාලා ඊළඟට පස්සේ ආයෙත් මන් මිලිලීටර් 20ක් දාලා හොඳින් කලවම් කරගන්නවා ඔයා මේක හරි පදමට හදාගද්දි පොඩ්ඩක්වත් බය වෙන්න එපා වරදින්නේ නැහැ කිරි ටිකෙන් ටික දාලා හදාගන්න එතකොට ඔයාට ගන්නට හදාගන්න පුළුවන් මං හරි පදම ඔයාට පෙන්වන්නම් ඔන්න මං අන්තිම කිරි ටිකක් දැම්මා ඔන්න දැන් හොඳින් කලවම් කරගන්න ඔන්න හොඳින් මිශ්‍ර කරගෙන ඉවරයි පදම් බලාගන්න මෙන්න මේ පදමට තමයි තියෙන්නේ කැඩි කැඩි වැටෙන පදමට තමයි තියෙන්නේ ගොඩාක් දියාරුවට වැක්කරෙන්නේ නැහැ මේ පදමට හදාගන්න ඊළඟට මේකට ඊස්ට් තේහඳි භාගයක් දාගන්න ඊස්ට් නැත්නම් වාට බේකින් පවුඩර් තේහඳි භාගයක් දාන්නත් පුළුවන් ඔයාට මේ දෙකම දාන්නේ නැතිව හදන්නත් පුළුවන් ඊස්ට් දැම්මොත් අපි මේක පිපෙන්න තියන්න ඕනේ පැයයි ඊස්ට් හරි බේකින් පවුඩර් හරි දාන්නේ නැත්නම් ඔයා මේක පැය දෙකම ආරක් වගේ පිපෙන්න තියන්න ඕනේ ඉතින් ඔයාලගේ ඊස්ට් හරි බේකින් පවුඩර් හරි තියෙනවා නම් දාන්න නැතිනම් පැය දෙකම ආරක් පිපෙනකන් තියාගන්න ඔන්න ඊස්ට් ටික දාලා මම හොඳින් මිශ්‍ර කරගත්ත ඔන්න ආයෙත් පදම් මම ඔයාට හරියටම පෙන්වන්නම් මෙන්න මේ පදමට තමයි තියෙන්නේ ඔයාට පෙනෙති ගොඩාක් දියාරු නැහැ කැඩි කැඩි වැටෙන පදමට තමයි තියෙන්නේ මේ පදමට අනාගන්න අපි දැන් මේක පිපෙන්න තියන්න ඕනේ මම පැයක් තමයි පිපෙන්න තියන්නේ ඊස්ට් ආපු නිසා පීනකින් වහලා පැයක් තියාගන්න පිපෙනකන් ඔන්න මේ පැයකට පස්සේ තමයි පෙන්වන්නේ දැන් මිශ්‍රණය ටිකක් ඝන වෙලා තියෙනවා ආට පේනවා ඇති ඝන මිශ්‍රණයක් තමයි තියෙන්නේ
දැන් අපි මේක ලුණු ටිකක් එකතු කර ගන්න ඕනේ ලුණු කුඩු තෙහෙන්දි භාගයක් වගේ දාලා හොඳට මිශ්‍ර කර ගන්න මේ ලුණු ටික හොඳට මිශ්‍ර වෙන්න ඕනේ හොඳින් මිශ්‍ර කරලා පැත්තකින් තියලා තියා ගන්න දැන් අපි අවශ්‍ය පැණි එක හදා ගන්න ඕනේ මම පැණි එක අද හදාගන්නේ පොල් පැණි වලින් මෙතන මම පොල් පැණි කෝප්ප එකයි භාගයක් අරන් තියෙනවා ආට මෙෂරින් කප් නැත්තම් තේබුණ අඬු කෝප්පෙන් පුරවපු කප් එකයි භාගයක් දා ගන්න पोल पैंटी के दागतर पास पोल पैन दीप बाजने वतर कोप काला दागण दाल मेवीट मिस्टर कल कोई इंटर सोदल दागण अब मेक तनिकर पोल पैन वाली हदाने बे मुखद पोल पैन गनक मीन वी इतकोटे पनी उरागा प्रमादेनवा पनी उरागा अमार एन शातम अभी वतुरेकराने दिंदर मीडियम मीटे त्यागन मेक वो रतर गोम पड़ी वेलावाक मेक हर इकमेंट रत्नवा හොඳින් නැක සැරයක් ඉතුරුවාම ඇති හොඳින් නැක සැරයක් උතුරගෙන එනකොට ලිප ඕෆ් කරන්න ඔන්න අපේ පැණි මිශ්‍රණය හදාගෙන ඉවරයි මේ පැණි මිශ්‍රණය හැම වෙලාවෙකම රසණෙන් තියෙන්න ඕනේ ඒ නිසා ඔයා මේක ලිප ළඟින්ම තියලා තියාගන්න එතකොට රසණට රත් වෙනවා මම දැන් තෙල් භාජනය ලිපේ තියාගන්න යන අපි උඳු අල්ලු ටික බැද ගන්න මේ විදිහට පෑන් එකකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් කරගන්න ඊළඟට අපිට ඕන වෙනවා මේ වගේ පයිපින් බෑග් එකක්. ඔයාට පයිපින් බෑග් එකක් නැත්නම් සිලි බෑග් එකක් ගන්නත් පුළුවන්. ඒක මේ වගේ කෝප් එකකට දාලා හදාගත්ත බැටර් එකේකට පුරව ගන්න. ඔයා මේ මිශ්‍රණය හදාගද්දි කිසිම වෙලාවක කිරි වැඩි කරගන්න එපා. එමුනොත් ලස්සන්ට උඳු වලල්ල දාගන්න බැරි වෙනවා. ඒ නිසා කිරි දාදි පරිස්සමෙන් දාගන්න. ඒ වගේම උඳු වැට ටික සෝදලා වතුර බේරද්දි හොඳට වතුර ටික බේරලා ගන්න. मिश्रण पुरोगत पास मेन मे विधि अटट केरला उड़ी मेन मे विधि कट हट तदकर उतागण कट तदकर उतागत पास अभी मेके अटी कपागण अभी मेक चूटीट नवे कपागण टीका लोक प्रमाण कपला इंकर गोने मुखद उद्वल हीन कतवेनवा इनसा टीका महतर तीयनोने इनसा वेड प्रमाण कपागण मेन मे प्रमाण मंग इतना आट पैदली अति के मेन मे प्रमाण रऊ मपागण अभी दल दागा मेन मे विधिट दागण हरीम लेसी ओया मेक मिरीका तेलट गुडा तदकरण पैपिन बैक की पुपरा तीन अत चुटा तदकर मिरीक गण अंतिम मे विधिट मेदरण इतकोट वाल गेलवेन तो लसना मन तवेका दाल पेन्ना किंदर गोडा कड़करीडियम हीटे त्यागण अभी मेक बदिंदी गोडा कड़ू गिंदर बदिने वडी गिंदर बदिने गोडा कड़ू गिंदर बद मेक मुरुक वगे क्रिस्पी वेनवा इनस अडम गिंदर बदिनेप वडीम गिंदर बद मेद अम वेनवा इनस गिंदर मद्यम प्रमाण त्यागन बदिन्न एवागे बदिंदी मे विदीट एम पेरला ඔන්න දැන් මුලින් දාපුව බැදිලායි තියෙන්නේ දැන් අපි මේක අයින් කරගමු අපි අයින් කරපු ගම මේක පැණි මිශ්‍රණයට තමයි දාන්නේ දැන් පැණි මිශ්‍රණේ රසණෙන් තියෙන්නේ මොකද ලිප ළඟ තිබ්බ නිසා මේ විදිහට පැණි මිශ්‍රණයට දාලා හොඳට පැණිවල ගිල්ව ගන්න මේක පැණි එකට දාපු ගමන් අයින් කරන්න යන්න එපා පැණි එකේ ටිකක් වෙලා තියෙන්න ඕනේ දැන් ඔන්න මම අනිත් ටිකත් පැණි එකට දා ගන්නවා एटिक बागतर पास अभी आई तेल मे वगे वक्र गमु मे वगे लसंट हदागण उन्न बल हों पनीवल गिल्लती विधि हट पनीवल गिलोने ओया मेक पनी एक दापू गम अंकर अभी पसी दापूं अल्लूटे बेदन काम मेक पनी मिश्रने तीयागण इतकोट हट पनी अतल उरागणवा दी पसी दापटे बेदन काम पनी एक दापटे ये दीट पनी तीयलती अन्न उन्न दिखा बदलती है मेट की मेवी दीट बेदन पास तम अभी कलीन दापट पनी एक अयन करेला मेट आई पनी एक दागा मे बल्न गुडा क्लस तीयनवा इवगेम हरिम सुंदाई इध मंग इतने आट पेदली वेन के हदागन विधि अभी देवी दीट ओमटिक हदागम उन्नी मेती अभी हदागत रसम रस सुगंध उल्लूटिक इतनी लोक प्रमाण तीन आट पेन विसी हदरक मैं हदागत मे प्रमाण लोक उल्ल मे गोडाक लोक इधन एवग्यम हरीम रस हट अतुल पनी गिंदी मंगाट कडल पेन
ඉතින් අනිවාර්යෙන් හදලා බලන්න කඩේ වට වැඩිය ගොඩාක් රසයි ඉතින් මේ සැරේ අවුරුදු කෑම මේසේ සැරසන්න ඔයා අනිවාර්යෙන් මේ උඳුවල්ලු හදලා බලන්න ඔයා ගොඩාක් ආස වෙයි ඉතින් හරිම සුවඳයි වගේම ගොඩාක් රසයි ඉතින් මේක හැදුවට පස්සේ මට අවුරුදු වෙනකන් තියාගන්න හිතෙන්නේ කන්න හිතෙනවා ඒ තරම් රසයි සුවඳයි ඉතින් අනිවාර්යෙන් හදලා බලලා ඔයාගේ අදහස මට කමෙන්ට් කරන්න මං හිතනවා මේ වීඩියෝ එක වාට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා ඉතින් අනිවාර්යෙන් හදලා බලන්න ඉතින් ඔයා මගේ වීඩියෝ එකට ආස වුණා නම් මට ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න ඒ වගේම මගේ channel එකට ඔයා අලුතින් එකතුණු කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න මේ වගේ රසවත් වටින වීඩියෝවකින් අපි නැවතත් හමු වෙමු ඉතින් මේ අවුරුද්ද වල හැමෝටම ගොඩාක් සුබ වෙන්න ගොඩාක් සතුටින් ඉන්න ලැබෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ඉතින් ඔයාලා හැම දිනාටම සුබ අලුත් අවුරුද්දක් වේවා